සුබම සුබ දවසක් සියලුම දෙනාට. ඔයා වීඩියෝ එඩිටිං වල කොයිතරම් වැඩ්ඩෙක් වුණත් වැඩක් නෑ. ටයිටල් ඩිසයින් හරියට එඩිට් කරලා නැත්නම් හරියට නිකන් ලුණු නැති හොත්ත වගේ. එහෙමනම් ඔයා කරන වීඩියෝ එඩිටිං වල ටයිටල් ඩිසයින් මෙම වීඩියෝ එක නැරඹුවාට පස්සේ අනිවාර්යයෙන්ම නෙක්ස්ට් ලෙවල් එකට රැගෙන යා හැකි බව ෂුවර් එකටම කැට තියලා කියනවා. ටයිටල් වල ෂැඩෝ, ටයිටල් වල ඉන් අවුට් ඉෆෙක්ට්, අවුට්ලයින්, ග්ලෝ වගේ තවත් විශේෂාංග රාශියක් මෙම වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙමනම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා මෙම වීඩියෝ එක සමගින් දිගටම රැඳෙන්න කියලා මතක් කරන ගමන් එහෙමනම් දැන් යමු අපි වීඩියෝ එකට. ඉතින් ඔන්න මම මේ විදිහට මගේ කම්පියුටර් එකේ Filmora 14 video.